Let's learn English through newspaper reports. අපි පුවත්පත් වාර්තා ඇසුරින් ඉංග්‍රීසි උගනිමු. Hello and I welcome you to my YouTube channel. අයිබෝවන් මම ඔබව මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. Today we are going to learn lesson 10 of Let's Learn English through newspaper reports. අද අපි ඉගෙන ගන්න යන්නේ අපි පුවත්පත් වාර්තා ඇසුරෙන් ඉංග්‍රීසි උගනිමු පාඩම් මාලාවේ 10 වෙනි පාඩම. හොඳයි. මේ පාඩමිනුත් අපිට පුළුවන් අලුත් වචන කීපයක් දෛනික කතාබහේදී අවශ්‍ය වෙන ඒ වගේම වාක්‍ය රටා කීපයකුත් ඉගෙන ගන්න. හොඳයි. අපි මුලින්ම බලමු මේ ආටිකල් එකේ හෙඩ්ලයින් එක. එහෙම නැත්නම් කැප්ෂන් එක. පුවත්පතක ශීර්ෂ පාඨයට අපි කියනවා නිවුස් හෙඩ්ලයින් එහෙම නැත්නම් නිවුස් කැප්ෂන් කියලා. අපි මුලින්ම මේ යමක් ඉංග්‍රීසි කියවලා තේරුම් ගද්දී අපිට අවශ්‍ය වෙනවා මුලින්ම වචන දැනුම. ඊළඟට මේ වචන එකිනෙකට ගලපලා වාක්‍යයක් ගොඩනැගිලා තියෙන ආකාරය පිළිබඳව ඉගෙන ගත්ත ව්‍යාකරණයේ ග්‍රැමර් අපිට අවශ්‍ය වෙනවා. words and vocabulary. අපි මුලින්ම මේ වචන ටික ඉගෙන ගනිමු. අපි මේ වචන ඉගෙන ගද්දී විදේශ ජාතිකයෙකුගේ කටහඬින්ම අහලා ඉගෙන ගමු. මන්ද ඔබ ඉංග්‍රීසි ඉගෙන ගත්තම සිංහල අයගේ ඉංග්‍රීසි නෙමෙයිනේ ඔබට විදේශී ජාතිකයන්ගේ කටහඬවල් ඇහිලා තේරුම් ගන්න පුළුවන් වෙන්න ඕනනේ. ඒ නිසා අපි මේ වචන ටික විදේශ ජාතිකයෙකු කටහඬින්ම අහලා ඔබට පුළුවන්කමක් තියෙනවා නම් ඒට පසුව ඔබත් කියවන්න. You repeat after the speaker. ඊට පසුව වචන ටික හුරු වුණාට පස්සේ අපි හෙඩ්ලයින් එක කියවමු. ඔන්න එහෙනම් හොඳින් අහගෙන ඔබත් කියවන්න. Brides. Others. Hospitalized. Allergy. Dressing. Beauty parlor. දැන් ඔබ වචන ටිකත් ඒවයේ සිංහල අර්ථයත් දැනගත්තා. මන්ද සිංහල වචන ටික ඔබට පේන්න තියෙනවා. ඇහෙන්න අවශ්‍ය නැහැනේ සිංහල වචන. අපිට ඉංග්‍රීසි කතා කරන්න නම් ඉංග්‍රීසි ඉගෙන ගන්න වැඩිපුර ඇහෙන්න ඕනේ ඉංග්‍රීසි. ඒ නිසා ඔන්න දැන් මේ ඉගෙන ගත්ත වචන ටිකත් සමග අපි බලමු තේරුම් ගන්න මේ නිවුස් කැප්ෂන් එක. ප්‍රවෘත්ති ශීර්ෂ පාඨය. Two brides. දැන් brides කිව්වේ මනාලියන්. Two brides මනාලියන් දෙදෙනෙක්. එතකොට කමාවක් තියෙනවා මේ හෙඩ්ලයින් එක නිසා and වෙනුවට සහ කියලා කියන්නේ නැතුව two brides four others. four කියන්නේ හතර දෙනෙක් others අනිත් අය. තවත් හතර දෙනෙක් කියන්නේ. මනාලියන් දෙදෙනෙක් සහ තවත් සිව් දෙනෙක් එහෙම නැත්නම් හතර දෙනෙක්. දැන් ඔන්න ක්‍රියාව එනවා. මේ ක්‍රියාපදය hospitalized. hospitalized කියන්නේ රෝහල් ගත කළා. මෙතන අතීතයෙන් තියෙන්නේ අතනර වචනවල තේරුම රෝහල් ගත කරනවා කියලා දුන්නට ed එකතු වුනහම ක්‍රියාව අතීත කාල වෙනවා. hospitalized වෙන්න ඕනේ. එහෙමනම් ඔන්න එතෙන්ට එනකම් බලන්න වාක්‍යයේ කර්තෘ තමයි two brides four others. ඒ කියන්නේ මනාලියන් දෙදෙනෙකු සහ තවත් සිව් දෙනෙක් hospitalized රෝහල් ගත කළා. දැන් ඊළඟට තියෙනවා නිපාත පදයක් for කියන. මේ for කියන නිපාත පදයේ අර්ථ ගණනාවක් තියෙනවා. සඳහා වෙනුවෙන් ඒ වගේම සමහර අවස්ථාවල නිසා කියලා කියන්නත් අපි යොදා ගන්නවා. for allergy. එතකොට මේ for කියන නිපාත පදය විතරක් නෙමෙයි ඕනම නිපාත පදයක් ගත්තම අපි සාමාන්‍ය භාවිතයේ එන අර්ථයට වඩා වෙනස් වෙනස් අර්ථ වලින් යෙදෙන අවස්ථා ගණනාවක් තියෙනවා. ඉතින් ඒ සම්බන්ධව මේ පාඩමේ දුගන්නන්න වෙලාවක් නැහැනේ. ඔබට පුළුවන් මගේ YouTube channel එකේ prepositions කියන පාඩම බැලුවොත් ඒකේ මම අරගෙන තියෙනවා මේ සෑම නිපාත පදයකම මූලික අර්ථය සහ ඊට අමතර විශේෂ යෙදුම්. දැන් මේ දිනවල මම කළේ on කියන නිපාත පදය. ඔබට පැහැදිලිව බලා ගන්න පුළුවන් on කියන්නේ සාමාන්‍යයෙන් උඩ නමුත් ඒක යෙදෙන අවස්ථා ගණනාවක් තියෙනවා. ඉතින් ඒව ගැන prepositions පාඩම බලන්න.
for එකත් ඒ වගේ මම ඉදිරියේදී පාඩමක් හදලා දානවා. එතකොට for allergy. allergy කියලා කියන්නේ ආසාත්මිකතාවයක්. ඒ කියන්නේ විවිධ පුද්ගලයින්ට විවිධ කෑම වර්ග ඇඟට අල්ලන්නේ ඔරොත්තු දෙන්නේ. සමහර අය ඉන්නවා සමහර කෑම ಜಾති කෑවහම ඇඟේ පළු දානවා, කසනවා, ওই වගේ මේ බොහොම අමාරු වෙනවා. ඒතර ඒකට කියන්නේ ඇලර්ජි එකක් කියලා. ඒක නවුන් එක තමයි ඇලර්ජි කියලා. for allergy ආසාත්මිකතාවයක් හේතුවෙන් ඒ කියන්නේ නිසා කියලා කියන්නේ. ඒතර මේ ඇලර්ජි කියන එකේ allergic කියලා වචනෙකුත් තියෙනවා. ALLERGIC allergic කියලා කියන්නේ විශේෂණ පදය. දැන් අපි කතා කරද්දී ඔන්න ඔබ අපි හිතමු මොනවා හරි කෑම జాතියක් කන්න බෑ කියලා ඔබට අපි හිතමු සමහරලාවට හරක් මස් කන්න බෑ සමහර අයට. beef. ඉතින් කොහෙදී හරි ඔබට හරක් මස් දෙන්න හදනකොට ඔබ කියනවා අනේ මම හරක් මස් නම් කන්නේ නැහැ. මට ඒක ඇලර්ජික්. අපි සිංහලයේ කියන්නේ તો ඇලර්ජික් කියන වචනේ තමයි. එතකොට ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ I'm allergic to beef. I am allergic to beef. මම මේ හරක් මස් කන්න බෑ මට මම ඒකට ඇලර්ජික්. මොකද ඒවා කෑවොත් මට ඇඟේ පළු දානවා, කසනවා, ඔය වගේ එක ඒවා වෙනවා. ඒතකොට සමහර අයට සමහර රසායන ද්‍රව්‍ය තියෙන තැන්වල ගෑවුනහම හරි ආග්‍රහණය කළාම හරි මේ ඒකත් ඇලර්ජික් වෙන්න පුළුවන්. ඩස්ට් ඇලර්ජික් වෙන්න පුළුවන්. සමහර අයට දූවිලි ගියාම බොහොම අමාරු වෙනවා. අන්න ඒ වගේ තැන්වලදී අපි කියනවා I am allergic to කියලා. ඒතර මේ වාක්‍යයත් පොඩ්ඩක් මතක තියාගන්න. දෛනික කතා බහේදී ඕන වෙනවනේ. I am allergic to pineapple. මට අන්නසි කන්න බෑ. මට අන්නසි කාපුවාම ඇඟ කසනවා වගේ එකක් වෙනවා. අන්න එහෙම. හරි. ඒතකොට දැන් අපි බලමු නැවතත්. for allergy එතකොට ආසාත්මිකතාවයක් නිසා during කියන්නේ යම් කාල පරිච්ඡේදයක් තුල during bridal dressing දැන් මනාලියන්ට අන්දනවටනේ කියන්නේ ඩ්‍රෙස් කරනවා කියන්නේ අන්දනවනේ. එතකොට මේ bridal කියන්නේ මංගල මනාලිය සම්බන්ධ. ඒ මනාලියට අදාළ ඇඳුම් අන්දෝමින් ඉන්න අතරේ at beauty parlor beauty parlor එකක් කියන රූපලාවන්‍ය කාර්යයක්. දැන් වචන ටිකක් තිබෙන හින්දා ඔබට පැහැදිලිව මේක තේරුම් ගන්න පුළුවන්. එහෙනම් මොකද්ද වෙලා තියෙන්නේ? 2 brides, 4 others hospitalized for allergy during bridal dressing at beauty parlor. රූපලාවන්‍ය කාර්යයක මනාලියන් අන්දවමින් සිටියේදී ආසාත්මිකතා හේතුවෙන් මනාලියන් දෙදෙනෙකු සහ තවත් සිව් දෙනෙකු රෝහල් ගත කළෝය කියන එකයි. ඔන්න එතකොට මේ තමයි කැප්ෂන් එක. දැන් අපි බලමු පළවෙනි ඡේදය මේ නිවුස් එකේ. ඒකෙදිත් වචන ටික බලන්න ඉස්සෙල්ලා. including ඇතුළුව, due to හේතුවෙන්, during අතර, bridal කියන්නේ මංගල මනාලිය පිළිබඳ. හොඳයි. මේ වචන ටිකටත් විදේශ ජාතිකයෝ කටහඬින්ම සවන් දීලා ඔබත් කියවන්න. You listen and repeat the words. Including. Due to. During. Bridal. දැන් ඔන්න අපි බලමු මේ ඡේදයත් කියවලා. 6 people. 6 people කියන්නේ පුද්ගලයෝ 6 දෙනෙක්. Including 2 brides. Including කියන්නේ ඇතුළුවනේ. එතකොට including 2 brides. මනාලියන් දෙදෙනෙක් ඇතුළු පුද්ගලයන් 6 දෙනෙක්. මනාලියන් දෙදෙනෙක් ඇතුළු 6 දෙනෙක් කියන එකයි. ඒතකොට ඒක තමයි වාක්‍යයේ කර්තෘ. දැන් ඊළඟට ගන්නවා ක්‍රියාව වාක්‍යයේ. මොකක්ද බලන්න මේ ක්‍රියාව තියෙන විදිය? have been hospitalized. දැන් මෙතෙන්දී have been hospitalized කියලා කියන්නේ මේක present perfect passive voice වාක්‍යයක්. රෝහල් ගත කරනු ලැබ ඇත. ඒතර මේ විදිහට have been එක්කලා ක්‍රියාපදයක past participle කියන තුන්වෙනි ස්වරූපය භාවිත කරන්නේ ඒ ක්‍රියාවට මුලින් ඉන්න අයට තියෙන දේට එහෙම නැත්නම් සතෙක් නම් ඒ සතාට ක්‍රියාවෙන් යමක් වුණා නම් අන්න එවැනි අවස්ථාවලදී තමයි have been සමග ක්‍රියාවේ past participle එක දාන්නේ. දැන් මෙතන රෝහල් ගත කරනු ලැබුවේ මේ මුලින් ඉන්න මනාලියෝ දෙදෙනා ඇතුළු 6 දෙනා.
ඒතර ඒ අයයි ක්‍රියාවට ලක් වුණේ. රෝහල් ගත කිරීමට ලක් වුණේ. ඒක නිසා එවැනි අවස්ථාවක වාක්‍ය හදන්නේ have been සමග ඒ අදාළ ක්‍රියාපදේ past participle ස්වරූපේ යොදා ගන්නවා. එහෙනම් මෙතන අදහස මොකද්ද? 6 people including 2 brides have been hospitalized. මනාලියන් දෙදෙනෙක් කෙනෙකු රෝහල් ගත කරනු ලැබ ඇත. ඔන්න ඊළඟට තියෙනවා සම්බන්ධ කරනවා වචනය due to. due to කියන්නේ නිසා එහෙම නැත්නම් හේතුවෙන්. මොකක් හේතුවෙන්ද? an allergy. an allergy. an allergy කියන්නේ ආසාත්මිකතාවයක් හේතුවෙන්. during කියන්නේ යම් කිසි දෙයක් කරන කාල පරිච්ඡේදය තුල අතර. මොන අතරේද? a bridal dressing. මනාලියකට ඇඳුම් අඳමින් ඉන්න අතරේ. කොහෙදිද? දැන් බලන්න මේ දිහාව කියනවා at a beauty parlor. at a beauty parlor. රූපලාවන්‍යාගාරයකදී. ඊළඟට තියෙනවා කොහෙ තියෙන රූපලාවන්‍යාගාරයක්ද? in මීරිගම. දැන් බලන්න නිපාත පද දෙකයි. මෙතෙන්දී අර කුඩා දේ ඉස්සරලා තමයි ඉංග්‍රීසියේදී යොදන්නේ. දැන් බියුටි පාලර් එක කුඩා සාප්පුවන්නේ. ඒකට ඇඩ් දානවා. නගර ගැන කතා කරද්දී in කියන නිපාත පදය යොදනවා. මිහිරිගම තියෙන බියුටි පාලර් එකකදී කියද්දී ඉස්සරලා ඉංග්‍රීසියේදී දාන්නේ හැබැයි කුඩා දේ. at a beauty parlor in මීරිගම. ඊළඟට කවදද? this evening. අද හැන්දෑවේ. police said. පොලිසිය පැවසුවා. ඒ වගේම පොලිසිය පවසනවා. දැන් එතකොට බලන්න නැවත වතාවක් ඒ ඡේදයම එක වාක්‍යකින් ලියලා තියෙන්නේ. 6 people including 2 brides have been hospitalized due to an allergy during a bridal dressing at a beauty parlor in Mirigama this evening, police said. හොඳයි. අපි ඊළඟ ඡේදය බලමු. ඊළඟ ඡේදයේ වචන ටික බලන්න. reveal අනාවරණය වෙනවා. owner හිමිකරු. employees සේවකයින්. homecoming කියන්නේ නිවසට නැවත පැමිණීම. දැන් විවාහ වෙලා මනාලය මනමාලිත් එක්කලා ගෙදරට එනවාට කියන homecoming කියලානේ. ඉතින් සිංහල අයත් homecoming කියලාම තමයි කියන්නේ. ceremony උත්සවය faint කලන්තය හැදෙනවා ක්ලාන්ත වෙනවා later පසුව. හොඳයි. දැන් බලමු අපි මේ වචන ටිකටත් විදේශී ජාතිකයෝ කණහඬින්ම අහලා අර කන හුරු කරගන්න ඉංග්‍රීසි වලට. හොඳයි. you repeat after the speaker. මේ කතිකයට පසුව ඔබත් කියවන්න මේ වචන ශබ්ද නගා. Reveal. Owner. Employees. Homecoming. Ceremony. Faint. Later. දැන් අපි වාක්‍ය බලමු. දැන් මෙතන ක්‍රියාපද තුනක් තියෙනවා තුන් ආකාරයකට. පළවෙනි එක තමයි has been revealed. අනාවරණය වෙලා තියෙනවා. ඒතර අනාවරණය වෙලා තියෙන්නේ මොකද්ද? ඒක. එහෙනම් ක්‍රියාවට යටත් වෙලා තියෙන්නේ ඒක කියන එක. එය කියන එක it කියන එක ඒක වචනයන් නිසා මෙතන අරන් තියෙන්නේ has been revealed. එය අනාවරණය වී ඇත. ඒ බව අනාවරණය වෙලා තියෙනවා. It has been revealed. මොකද්ද? that බව. මොන බවද? The owner of the beauty saloon. beauty saloon කියලා කියන්නේ beauty parlor කියන එකමයි. රූපලාවන්‍යගාරයේ අයිතිකරු. හිමිකරුට කියනවා owner කියලා. The owner of the beauty saloon. අනාවරණය වෙලා තියෙනවා මේ රූපලාවන්‍යගාරයේ අයිතිකරු. 3 employees ඒ වගේම සේවකයෝ තිදෙනෙක් සේවකයෝ තුන්දෙනෙක් and 2 brides ඒ වගේම මනාලියන් දෙදෙනෙක්. මනාලි එතකොට කවුරුද? මේ රූපලාවන්‍යගාරයේ හිමිකරු සේවකයන් තිදෙනෙක් ඒ වගේම මනාලියන් දෙදෙනෙකු. මොකද්ද? who were being dressed. ඔන්න දැන් තවත් වාක්‍ය ක්‍රමයක්. හැබැයි ඔබ කෙටියෙන් මේවා හඳුනගන්න මම ව්‍යාකරණ පාඩම්වලදී මේ ගැන සම්පූර්ණ විස්තරයක් කියලා දෙනවා. who කියන්නේ relative pronoun එක. මේ brides ඇතුළු මේ employees ලා තුන්දෙනයි මේ අයිතිකරුවෝ ගැන විස්තර කරනවා. මොකද්ද? were being dressed. අර ඇඳුම් අඳිමින් ඉන්නේද්දි. ඇඳුම් අඳිමින් ඉන්නේද්දි. for the homecoming ceremony. අර
දෙවැනි දවසේ නිවසට පැමිණීම නැවත නිවසට පැමිණීමේ උත්සවය සඳහා කියන සඳහා ඇඳුම් අඳවමින් ඉන්න අතරේ මේගොල්ලන්ට ඇඳුම් අඳවමින් ඉන්න අතරේ මොකද වෙලා තියෙන්නේ? have painted කියන්නේ කලන්ත වෙලා තියෙනවා. සිහිසුන් වෙලා තියෙනවා and later hospitalized. ඊට පසුව රෝහල් ගත කරලා. ඔන්න එතකොට මොකද්ද? නිවසට අර පැමිණීමේ උත්සවය සඳහා සැරසෙමින් සිටි රූපලාවන්‍යගාරයේ හිමිකරු සේවකයන් දෙදෙනෙක් සහ මනාලියන් දෙදෙනෙකු ක්ලාන්ත වී පසුව රෝහල් ගත කර ඇති බව අනාවරණය වී තිබේ කියන එක. වචනත් එක්කලා බලන්න. දැන් අපි ඊළඟ ඡේදයට. එතනත් වචන ටික බලමු. preliminary මූලික. investigations විමර්ශන පරීක්ෂණ. incident සිද්ධිය. premises පරිසරය. power failure විදුලිය බිඳ වැටීම. power supply විදුලිය සැපයුම. restore ස්ථාපනය කරනවා යථා තත්ත්වයට පත් කරනවා. generator විදුලි ජනක යන්ත්‍රය. හොඳයි. දැන් අපි ඒ වචන ටිකටත් සවන් දෙමු විදේශ ජාතිකයෙකුගේ කණ්ඩායමින්ම. You repeat after him. ඔබත් ඔහුට කියවට පසුව කියවන්න. Preliminary. Investigations. Incident. Premises. Power failure. Power supply. Restore. Generator. දැන් ඒ ඡේදයත් කියවමු. preliminary investigations කියන්නේ මූලික විමර්ශන. preliminary investigations revealed. ඒ කියන්නේ මූලික පරීක්ෂණ වලින් අනාවරණය වුණා that බව. මොන බවද? the incident මේ සිද්ධිය මේ සිදුවීම had taken place. take place කියන්නේ සිද්ධ වෙනවට. had taken place කියන්නේ සිදු වෙලා තිබුණ බව. මේ සිද්ධිය සිදු වී තිබුණ බව අනාවරණය වෙලා තියෙනවා මූලික පරීක්ෂණ වලින්. ඒ කොයි වෙලාවේද? when කියන්නේ විට. මොන විටද? the premises suffered the power failure. මේ පරිසරය මේ ස්ථානය විදුලිය යන හිටීමක් සිදුවීමෙන් and සහ the power supply was restored. මේ විදුලිය සැපයුම යථා තත්ත්වයට පත් කරලා තිනවා was restored with the help of a generator. with the help of කියන්නේ ආධාරයෙන්. with the help of a generator විදුලි ජනක යන්ත්‍රයක ආධාරයෙන් විදුලිය යලි සැපයුව වෙලාවේ මේ ස්ථානයට විදුලිය නැතුව ගිහිල්ලා අන්න ඒ වෙලාවේ තමයි මේ සිද්ධිය සිදු වෙලා තියෙන්නේ කියලා අනාවරණය වෙලා තියෙනවා මූලික විමර්ශන වලින්. දැන් බලමු ඒක හැමුනේ කොහොමද කියලා ඊළඟ ඡේදයෙන් බලන්න. මෙතනත් අපි මුලින්ම වචන ටික ගැන කතා කරමු. ස්පෝක්ස්මන් කියන්නේ ප්‍රකාශකයා. ඔබ අහලා තියෙන MOH කියන වචනය කෙටි කරපු වචනයක්. medical officer of health. medical officer of health. සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී. එතකොට වචන ඊළඟ එක suspect කියන්නේ සැකකරුවටත් suspect කියනවා. සැක කරනවට කියන්නේ suspect කියලා. cause කියන්නේ හේතු වෙනවා, ඇති වෙනවා. හේතුවටත් cause කියලා කියනවා. combination කියන්නේ එකිනෙක සංයෝජනයක්. එක එක දේවල් එකතු වෙලා හැදෙන සංයෝජනය. smoke දුම. emission කියන්නේ විමෝචනය. එහෙම නැත්නම් වාහනයකින් එහෙම දුම් පිට කිරීමට කියනවා. cosmetics කියන්නේ විවිධ රූපලාවන්‍ය ද්‍රව්‍ය. ඇඟේ ආලේප කරන ද්‍රව්‍ය. සුවඳ විලවුන් ඇතුළු. හොඳයි. දැන් වචන ටිකට විදේශ ජාතිකයෙකු කටහඬින්ම සවන් දෙමු. Spokesman. Medical officer of health. Suspect. Cause. Combination. Smoke. Emission. Cosmetics. දැන් බලමු තේරුම් ගන්න. A spokesman. A spokesman කියන්නේ ප්‍රකාශකයෙක්. දැන් මේ ප්‍රකාශකයා කොහේ ප්‍රකාශකයෙක්ද කියලා සම්බන්ධ කරනවා for the office of the මීරිගම medical officer of health. මීරිගම
සෞඛ්‍ය නිලධාරී කාර්යාලයේ ප්‍රකාශකයෙක් කියලා සම්බන්ධ වෙන්නේ මේ 4 කියන එකෙන්. A spokesman for the office of the මීරිගම medical officer of health. මීරිගම සෞඛ්‍ය නිලධාරී කාර්යාලයේ ප්‍රකාශකයෙක් තමයි ඔන්න වාක්‍ය සබ්ජෙක්ට් එක. ඊළඟට කියනවා මොකද්ද? said පැවසුවා. said කියන්නේ පැවසුවා. මෙන්න එයා පවසපු දේ මොකද්ද පැවසුවේ? it was suspected. එය සැක කරනවායි කියලා. ඒ කියන්නේ සැකයක් තියෙනවා කියලා. මෙන්න මෙහෙම දෙයක් වුණායයි සැක කරනවා. that බව මොන බවද සැක කරන්නේ? the allergy. the allergy කියන්නේ මේ ආසාත්මිකතාවේ වෙන්න ඇතැයි සැක කරන්නේ මොන වෙන්නද? could have been caused. ඒ තවත් ක්‍රියාපද ස්වරූපයක්. cause කියන්නේ හේතු වෙනවා. could have been caused කියන්නේ හේතු වෙලා තියෙන්න පුළුවන් කියන එක සැක කරනවා due to හේතුවෙන්. මොකක් නිසාද මෙහෙම දෙයක් වෙන්න පුළුවන් කියලා හිතන්නේ? the combination of smoke from the generator අර විදුලි ජනක යන්ත්‍රයෙන් එන දුමත් and the emission of the AC කියන්නේ air conditioner වායු සමීකරණ යන්ත්‍රයෙන් එන ඒ වායුවයි. එතකොට එතන දැන් විදුලිය ක්‍රියාවිරහිත වෙලා ජෙනරේටර් එකක් විදුලි ජනක යන්ත්‍රයක් දාලා ඒකේ එන දුමයි. as well as කියන්නේ ඒ සමගම various types of chemical properties. various කියන්නේ විවිධ වර්ගයේ රසායනික ද්‍රව්‍ය. in the cosmetics. එහෙනම් cosmetics කියන්නේ දැන් මේ රූපලාවන්‍ය කටයුතු සඳහා විවිධ වර්ගයේ රසායන ද්‍රව්‍ය ගන්නවා. එහෙම ස්ප්‍රේ කරනවා සමහර ඒවා. එතකොට මූණේ ගානවා. ওই වගේ විවිධ දේවල් සුවඳ විලවුන්. මෙන්න මේ රසායනික ද්‍රව්‍ය. එතකොට වායුව ඒ වගේම අර දුම මේ ඇතුළට එන මේවා එකතු වෙලා මෙන්න මේ යෝජනයක් නිසා මේ ඇලර්ජි එක ඇති වෙන්න ඇති කියලා සැක කරනවා. in bridal dressing and other makeup. එතකොට මේ මොනවද මේ පාවිච්චි කළා? were being used. මේ cosmetics were being used කියන්නේ භාවිත කරනු ලැබමින් තිබුණා. were being used කියන්නේ භාවිත කරනු ලැබමින් තිබිච්ච මේ එක කෙමිකල් වර්ග in bridal dressing. මොනවට භාවිත කරමින්ද? අර මනාලියට ඇඳුවීම සඳහා and other makeup. ඔය තවත් මේකප් වර්ග තියෙනවනේ. මේකප් කරනවා කියන්නේ රූපලාවන්‍ය විදියට අර එක විදියට වෙස් ගන්නනවට මේකප් කියන්නේ ලස්සන කරනවා එක දේවල් ආලේප ගාලා. අන්න ඒ වගේ තියෙන ওই කෙමිකල් වර්ගයි මිශ්‍ර වෙලා තමයි මේ ආසාත්මිකතාවය ඇති වෙන්න ඇති කියලා සැක කරනවා. මම දැන් නැවත වතාවක් ඡේද කියවන්න. ඔබ සිංහල එකත් එක්කලා හොඳට කියවලා තේරුම් ගන්න. A spokesman for the office of the Meerigama Medical Officer of Health said it was suspected that the allergy could have been caused due to the combination of smoke from the generator and the emission of the AC as well as various type of chemical properties in the cosmetics that were being used in bridal dressing and other makeup. හොඳයි. ඉතින් ඔන්න ඔය විදිහට ටිකින් ටික ක්‍රමක්‍රමයෙන් පුවත්පතක් කියවලා ඉංග්‍රීසි ඉගෙන ගන්න. පුවත්පත තේරුම් ගන්න අතර ඉංග්‍රීසි ඉගෙන ගන්න උත්සාහ කරන්න. හැබැයි ඉතින් මීට අමතරව මගේ YouTube channel එකේ මම මුල ඉඳලා ටිකින් ටික භාෂාවේ හැම දෙයක්ම ඔබට උගන්වනවා. ඒක පැහැදිලි වෙයි ඔබ මගේ channel එකට subscribe කරලා channel එකේ විවිධ පාඩම් බැලුවොත්. මම ඔබට සාමාන්‍ය ලෝකේ ඉගෙන ගන්න ඉංග්‍රීසි ඉගෙන ගන්න තියෙන හැම ක්‍රමයක්ම පාවිච්චි කරලා තියෙනවා. පුවත්පත් වාර්තා ඇසුරෙන්, ගීත ඇසුරෙන්, සිංහල සහ ඉංග්‍රීසි දෙකම, කතාන්දර ඇසුරෙන්, ඒ වගේම භාෂා විවිධ ව්‍යාකරණ පාඩම්, වචන වර්ග, වාක්‍ය වර්ග හැම දෙයක්ම ඔබට උගන්ලා තියෙනවා. ඒ වගේම ප්‍රායෝගිකව සංවාද, දෛනික කතා බහට අවශ්‍ය ඉංග්‍රීසි මේ වගේ තව බොහෝ දේවල් ඔබට ඉදිරිපත් කරන්න තියෙනවා. නමුත් තියෙන කාලයට අනුව කොහොම හරි ඔබට මම පාඩම් පුළුවන් තරම් ඉදිරිපත් කරනවා. හොඳයි. එහෙමනම් මේ පාඩම් පිළිබඳ ඔබේ මොනවා හරි අදහසක් තියෙනවනම්, යෝජනා තියෙනවනම්, චෝදනා මේ කමෙන්ට්ස් වල දාන්න. මට පුළුවන් ඔබ වෙනුවෙන් තව දුරටත් මේ පාඩම්
සංස්කරණය කරලා මීට වඩා හොඳ පාඩම් මාලාවක් ඔබට ඉදිරිපත් කරන්න. එහෙමනම් ඔබෙන් සමුගන්නවා යලිත් ඊළඟ පාඩමින් ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.